Hello everyone. මේ පාර O level exam එකට තවත් ඉතුරු වෙලා තියෙන්නේ ටික දවසයි නේද? ඉතින් මේ අවුරුද්දේ O level ලියන නංගිලා මල්ලිලාට level up අපි අවුරුද්දටත් කලින් අවුරුදු තෑග්ග අරගෙන ආවා. ඔයාලගේ English paper එකේ structure එක ගොඩාක් හොඳට ස්ටඩි කරලා මුල්ම ලකුණු 5 ඉඳන් එසේ එකට එනකන්ම ලකුණු කැච් කරන ටිප් කියලා දෙන්න ස්පීඩ් පේපර් ක්ලාස් වීඩියෝ මාලාවෙන් level up අපි ඉන්නවා ඔයා එක්ක. මගහැරුණු grammar හරියටම කැච් කරගන්න, tenses වල නියම usage දැනගන්න, දිගටම එකතු වෙන්න. මේ ඔයා වෙනුවෙන්ම ඔයාට මගහැරුණු English. අද අපි පේපර් එකේ මුල්ම ප්‍රශ්නයේ ලකුණු 5ක් ස්ටීල් කරන්නයි හදන්නේ. මේ 2021 වර්ෂයේ O level English paper එක. Match the following picture with the name of the places given below. Write the letter of the most suitable picture in the box given against each place. First one is done for you. මේ පහතින් තියෙන පින්තූර වලට ගැලපෙන places වලට අදාළ පින්තූර හොයලා දීලා තියෙන box එකට දාන්න තමයි තියෙන්නේ. පළවෙනි එක ඔයා වෙනුවෙන් කරලා තියෙනවලු. අපි බලමු පළවෙනි picture එක. පළවෙනි picture එකෙන් තියෙන්නේ menu එකක්. ඊළඟ picture එක blackboard. ඊළඟ එක stamp. මුද්දරයක්. answer D විදිහට එයාලා දීලා තියෙන්නේ අපිට injection කටුවක්. answer E ship ඒ කියන්නේ නැවක්. answer F train එකක්. එයාලා ප්‍රොකෂන් විදිහට දීලා තියෙනවා post office, hospital, railway station, school, restaurant, harbour. post office කියන එකට ගැලපෙන්නේ answer C stamp මුද්දරය. hospital වලට ගැලපෙන picture එක වෙන්නේ answer D සිලින්ඩරය. railway station එකට ගැලපෙන්නේ answer F train. school එකට answer B blackboard. restaurant පළවෙනිම පින්තූරේ menu එක. එතකොට harbour කියන්නේ මොකක්ද? harbour කියන්නේ වරාය. වරායට ගැලපෙන picture එක වෙන්නේ ship. answer E. ඉතින් මේ වගේ ඔයාලට පුළුවන් ළඟම අවුරුදු වල past paper study කරලා මේ හරිම ලේසි පුංචි ප්‍රශ්න කරගන්න. ඉතින් මං හිතුවා ඔයාලට ඊළඟට model paper එකක් discuss කරොත් හොඳයි කියලා. මේ model paper එකේ තියෙනවා එකෙත් පළවෙනි ප්‍රශ්නේ අර structure එකටමයි. match the notice with the place given below. Write the letter of the most suitable notice in the given box. First one is done for you. පල්ලෙහා දීලා තියෙන notice වලට ගැලපෙන places යටින් හොයලා අදාළ notice එකේ ඉංග්‍රීසි අකුර box එකට ගිහින් දාන්න තමයි තියෙන්නේ. පළවෙනි notice එකෙන් කියනවා do not on board the moving train. moving train ධාවනය වෙන දුම්රිය. නගින්න එපාලු ධාවනය වෙන දුම්රියට. answer B විදිහට දීලා තියෙනවා safety first. පළමුව ආරක්ෂාව. answer C free packet of tea for purchase more than 2000 rupees. රුපියල් 2000ට වැඩි මිලදී ගැනීම සඳහා තේ පැකට් එකක් නොමිලේ. answer D today's special mushroom soup. අද විශේෂ බිම්මල් සුප් එක. answer E certificates are issued on Friday. සහතිකපත් නිකුත් කරන්නේ සිකුරාදා දිනවල. answer F leaves only the footprints. ඒ කියලා කියන්නේ පාසලකුණු පමණක් තබන්න. එතකොට අපිට question විදිහට දීලා තියෙනවා at a building site, at a railway station, at a supermarket, at the entrance to the park, at the entrance to a school, at a restaurant. එතකොට at the building site එකට ගැලපෙන notice එක මොකක්ද? safety first.
පළමුව ආරක්ෂාව. දෙවැනි ප්‍රශ්නේ at a railway station. රේල්වේ ස්ටේෂන් එකට ගැලපෙන්නේ don't on board the moving train. ධාවනය වෙන දුම්රියට නගින්න එපා. ඊළඟ එක at a supermarket. සුපර්මාකට් එකකට නම් free packet of tea for purchase more than 2000 rupees. රුපියල් 2000ට වැඩි මිලදී ගැනීම සඳහා තේ පැකට් එකක් නොමිලේ. ඊළඟ එක at the entrance to a park. පාක් එක උද්‍යානයකට entrance වෙන තැන, ඇතුල් වෙන තැන. මොකක් වෙන්න පුළුවන්ද? leave only the footprints. පාසලකුණු පමණක් තියන්න. පාසලකුණු විතරක් තියලා යන්න කියලා කියනවා. ඊළඟ එක at the entrance to a school. ස්කූල් එක entrance එක මොන වගේ ඒවාද ගහලා තියෙන්නේ? අපේ ප්‍රින්සිපල්ව හම්බෙන්න පුළුවන් දවස් ගහලා තියෙනවා. තව එයා සර්ටිෆිකේට් ඉෂුව කරන දවස් ගහලා තියෙනවා. එහෙනම් මොකක්ද මෙතන suitable notice එක වෙන්න ඕනේ? Certificates are issued on Fridays. අවසානම question එක at a restaurant. restaurant එක today's special mushroom soup. අද විශේෂ බිම්මල් සුප්. හරි. ඔන්න ඔය විදිහට පළවෙනි ප්‍රශ්නේ තියෙන ලකුණු 5 ඔයාලට ස්ටීල් කරගන්න හරියම ලේසි. මේ වගේ පාස් පේපර්ස් ටිකක් අරගෙන හොඳට පාස් පේපර්ස් ටික ස්ටඩි කරන්න. මෙතනදී මම හිතුවා ඔයාලට මේ ආන්සර් වල දීලා තියෙන්නේ at a building site, at a railway station, at a supermarket. මොකක්ද මේ at? ඔයාලා දැනටමත් දන්නවා at කියලා කියන්නේ ප්‍රිපොසිෂන් එකක්. ඔයාලගේ පේපර්ස් එකේ ෆලෝ කරන හොඳ ප්‍රිපොසිෂන් එකක් තමයි at කියලා කියන්නේ. ප්‍රිපොසිෂන් වල යූසේජස් ගොඩාක් තියෙනවා. අපි අද at එක ඉගෙන ගමු. at කියන එක අපි පාවිච්චි කරනවා time කියන කොටයි place කියන කොටයි. වෙලාවක් ගැන කතා කරනකොට, ස්ථානයක් ගැන කතා කරනකොට. time එකක් පැත්තට මුලින්ම ගිහින් බැලුවොත් at අපි පාවිච්චි කරනවා specific time ගැන කතා කරද්දී. ඒ කියලා කියන්නේ මතක් කරන්න ඔයාලා notice ලියන වෙලාවට, note ලියන වෙලාවට time එක ඉස්සරහින් at දැම්ම නේද? එහෙම දාන්නේ at කියන preposition එක එනවා specific time. නිශ්චිත වෙලාවක් ඉස්සරහට. ඊළඟට අපි in the morning, එතකොට in the afternoon, in the evening ඔහොම කිව්වට in the night කියනවද? නෑ. night ඉස්සරහින් අපි හැම වෙලාවෙම පාවිච්චි කරන preposition එක තමයි at. ඊළඟට at පාවිච්චි කරනවා අපි දවසක් ගැන කතා වෙද්දී නම් අපි දවස ඉස්සරහින් ඔන්නේ දාන්නේ. හැබැයි දවස් 2-3ක මොකක් හරි event එකක් ගැන කතා කරනකොට දවස් 2-3 4-5ක මොකක් හරි event එකක්. උදාහරණයක් විදියට හිතන්න ළඟම එන සිංහල ටැමිල් නිව් ඉයර් එක. මේක event එකක්. එතකොට ඒ වගේ event එකක් ඉස්සරහින් අපි දාන්නේ at. උදාහරණයක් විදියට at Christmas, at Sinhala and Tamil New Year ඒ වගේ එකක් ගන්න පුළුවන්. උදාහරණයක් tenses එකක් කිව්වොත් we went to our village at Sinhala and Tamil New Year. අන්න ඒ වගේ. එතකොට place පැත්තට යමු. place එකට කොහොමද at යොදාගන්නේ? very specific place. ඒ කියලා කියන්නේ හොඳටම නිශ්චිත ස්ථානයක් ගැන කතා කරනවා නම් ඒ ස්ථානයේ ඉස්සරහින් අපි අනිවාර්යෙන් at කියන එක දානවා. at the cafe, at the school, at the hospital. ඔන්න ඔය වගේ place එකක් ගැන කතා කරනවා නම් place එක ඉස්සරහින් අපි at කියන preposition එක යොදනවා. ඉතින් මේ වගේ තව preposition ගොඩාක් තියෙනවා. ඒ preposition එක අපි පස්සේ හම්බෙමු. ඉතින් නංගි මල්ලි ඔයාලා අතට තව ටික දවසකින් ලැබෙන ඔයාලගේ ඉංග්‍රීසි එක්සෑම් පේපර් එකේ මුල්ම ප්‍රශ්නේ මේ වගේම හරිම ලේසි. හැබැයි මේ ළඟම එන එක්සෑම් එකට ඔයාලා පාස් පේපර් හොඳට ස්ටඩි කරලා ලෑස්ති වෙන්න ඕනේ. මේ ප්‍රශ්නෙට හොඳටම ලෑස්ති වෙන්න. ඕනෙම පාස් පේපර් එක හරි මොඩල් පේපර් එක හරි මොකක්ම හරි ප්‍රශ්නයක් තිබුණොත් level up අපේ WhatsApp නම්බර් එක ඔයා වෙනුවෙන් පැය 24ම ලෑස්ති.
අද පටන් ගත්ත මේ පුංචි ප්‍රශ්නය පාස් කරගෙන ගොඩක් අමාරුයි කියලා ඔයාලා හිතන් ඉන්න ඉංග්‍රීසි පේපර් එකේ ප්‍රශ්න 16ම අපි ඉක්මනින්ම කවර් කරමු. දිගටම අපිත් එක්ක එකතු වෙන්න level up අපිව subscribe කරලා අපේ මේ මුල්ම වීඩියෝවට like එකක් දාලා ඔයාලගේ මේ අලුත් අවුරුදු තෑග්ග යාළුවොත් එක්ක share කරගන්න. තවත් ලකුණු 5ක් අරන් ඉක්මනටම second question එකෙන් අපි එනකම් ඔයාලට goodbye.